happening before the Dhamma talk. Mr. Kulure asked Lokamdu, what is this called? This thing called Kaya Bhavana, sometimes called development or cultivation of the body. So usually it's explained as this samvara, Indriya samvara, restraint or restraint of the senses. වඩලනද කාය භාවනා ඇත්තේ කියන්නේ ධම්මරාගේ දැන් ගියාද ඉන්ද්‍රිය භාවනා සූත්‍රයේ හුඟක් හොඳයි හා කාලේ මදුවේ දන්නේ කියන්නේ කාලේ මදුවේ එනවා ඈ එන් ටිකක් කියමු එතකොට ඉන්ද්‍රිය භාවනාවෙන් කරන්නේ මේ ඇහැ සංවර කර ගැනීම කන සංවර කර ගැනීම නාසය දිව කය මේ සංවර කර ගැනීම මේ වගේ කතා තියෙනවා සත්‍ය කතෙක් මගේ කතාවනේ ඔව් ඒක තියෙනවා is there like that in this Satchaka when the Buddha talks about the development of the body and then the Buddha says ඔව් ඒක මධ්‍යම නිකායේ තියෙනවා ඔය එක තුඟ දිග එක ඔව් ඔව් ඉන්ද්‍රිය භාවනා හරි දැන් ධම්මරාගේ කියන්නේ මේ ඉන්ද්‍රිය භාවනා සූත්‍රය මේක තමයි මධ්‍යම නිකායේ අන්තිම සූත්‍රය. ඒවම මේ සුතං ඒකං සමයං භගවා කජංගලායන් විහෙරති මුකේලුවනේ. තරා කාලයක බුදුරජාණන් වහන්සේ කජංගලා කියන ගමේ මුකේලු කියන වනයේ වාසය කරනවා. අතකෝ උත්තරෝ මානව පාරිසරියාන්තේ වාසී යේන භගවා තේනක සම්පූර්ණ. ඒ වෙලාවේ උත්තර කියලා තරුණේ පාරිසරිය කියන ඒ ගුරුවරයාගේ ගෝලේ බුදුරජාණන් වහන්සේට ආවා. උපසංකමිත්වා භගවතා සබ්දින් සම්මෝධි සම්මෝධනීයං කතං සාරාණීයං වීති සාරෙත්වා ඒකමන්තං නිසී එවිල්ලා බුදුරජාණන් වහන්සේත් එක්ක සතුටු වෙලා සතුටු සාමීචි කතා කරලා එකත් පස්සෙන් වාඩි වුණා. ඒකමන්තං නිසින්නම් කෝ උත්තරම් මානවං පාරිසරියන්තේ වාසින් භගවා ඒතදෝච. එකත් පස්ස සිටියා වූ ඒ උත්තර මානවකයා බුදුරජාණන් වහන්සේට මෙහෙම කිව්වා. එයාට බුදුරජාණන් වහන්සේ මෙහෙම කිව්වා. දේශේති උත්තර පාරිසරියෝ බ්‍රාහ්මනෝ ශාවකානං ඉන්ද්‍රිය භාවනන්ති. උත්තර පාරාසරිය බ්‍රාහ්මණයා ශ්‍රාවකයන්ට ඉන්ද්‍රිය භාවනාව උගන්වනවා. දේශේති බෝ ගෝතම පාරාසරියෝ බ්‍රාහ්මනෝ ශාවකානං ඉන්ද්‍රිය භාවනන්ති. භාග්‍යවතුන් වහන්සේ පාරාසරිය බ්‍රාහ්මණයා ශ්‍රාවකයන්ට ඉන්ද්‍රිය භාවනාව උගන්වනවා. යථාගතම් පන උත්තර දේශේති පාරාසරියෝ බ්‍රාහ්මනෝ ශාවකානං ඉන්ද්‍රිය භාවනාව. උත්තර පාරාසරිය බ්‍රාහ්මණයා ශ්‍රාවකයන්ට කොහොමද ඉන්ද්‍රිය භාවනාව උගන්වන්නේ? ඉද බොහෝ ගෝතම චක්කුණා රූපන්න පස්සති සෝතේන සද්දන්න සුනාති එවං කෝ බොහෝ ගෝතම දේශේති පාරාසරියෝ බ්‍රාහ්මනෝ ශාවකානං ඉන්ද්‍රිය භාවනාව. තවත් ගෞතමයන් වහන්සේ පාරාසරිය කියනවා යාගේ ගෝලයන්ට ඇස් වලින් රූප බලන්න එපා. කන් වලින් ශබ්ද අහන්න එපා. මේ විදිහට තමයි බවත් ගෞතමයන් වහන්සේ පාරාසරිය බ්‍රාහ්මණයා එයාගේ ශ්‍රාවකයන්ට ඉන්ද්‍රිය භාවනාව උගන්වන්නේ. ඒවන් සන්තේකෝ උත්තර අන්ධෝ භාවිත ඉන්ද්‍රියෝ භවිස්සති. එහෙනම් උත්තර අන්ධය වඩපු ඉන්ද්‍රිය ඇති බවට පත් වෙනවා. වදිනෝ භාවිත ඉන්ද්‍රියෝ භවිස්සති. කතා කරන්න යන්නේ. වීරියය වඩපු ඉන්ද්‍රිය ඇති අය බවට පත් වෙනවා. යථා පාරිසරියස්ස බ්‍රාහ්මනස්ස වචන. පාරිසරිය බ්‍රාහ්මණයාගේ වචනයට අනුව අන්ධයෝයි
වීර්ය අයයි ඉන්ද්‍රිය භාවනා ඉන්ද්‍රිය වඩපු අය බවට පත් වෙනවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. එවං උත්තේ උත්තරෝ මානෝ පාරිසරියන්තේ වාසී තුන්හි භූතෝ මංකු භූතෝ පත්තක්කන්தோ අදෝමුඛෝ පජ්ජායන්තෝ අපටිභානෝ නිසීදි. එහෙම කිව්වහම බුදුරජාණන් වහන්සේ උත්තර පාරිසරියගේ ගෝලයා නිශ්ශබ්ද වෙලා ඇකිලිලා කඳ ඉස්සරහට නවාගෙන මූණ යටට නවාගෙන කේන්තියෙන් දැවි දැවි මොකුත් වැටහෙන්නේ නැතුව එහෙම වාඩි වෙලා හිටියා. දැන් මේ බෝධියට තේරුණාද? දැන් වාසිය. ටිකක් කියන්න දෙපාවුනේ. So that's this development of the faculties, last sutta of Majjhima Nikaya, number 152. Thus have I heard, on one occasion the Blessed One was living at Kajangala in a grove of Mukhelu trees. Then the Brahmin student Uttara, a pupil of the Brahmin Parasarya, went to the Blessed One and exchanged greetings with him. When this courteous and amiable talk was finished, he sat down to one side. The Blessed One then asked him, Uttara, does the Brahmin Parasarya teach the disciples the development of the faculties? He does, Master Gautama. But Uttara, how does he teach his disciples the development of the faculties? Here, Master Gautama, one does not see forms with the eye, one does not hear sounds with the ear. That is how the Brahmin Parasarya teaches his disciples the development of the faculties. If that is so, Uttara, then a blind man and a deaf man will have developed faculties according to what the Brahmin Parasarya says. For a blind man does not see form with the eye, and a deaf man does not hear sounds with the ear. When this was said, the Brahmin student Uttara, Parasarya's pupil, sat silent, dismayed, with shoulders drooping and head down, glum and without response. අතකෝ භගවා උත්තරම් මානවම් පාරසරියන්තේ වාසින් තුන්නී භූතම් මංකු භූතම් පත්තක්කන්දං අදෝමුකම් පජ්ජායන්තං අපටිභානං විදිත්වා ආයස්මන්තං ආනන්දං ආනන්දසි. එතකොට ඒ උත්තර මානවකයා මේ නිශ්ශබ්ද වෙලා කඳ ඉදිරියට නවාගෙන යට බලාගෙන මොකුත් වැටහෙන්නේ නැතුව එහෙම ඉන්නවා දැකලා බුදුරජාණන් වහන්සේ ආනන්ද ස්වාමීන් වහන්සේට කතා කළා. අඤ්ඤතාකෝ ආනන්ද දේශේති පාරිසරියෝ බ්‍රාහ්මනෝ ශාවකානං ඉන්ද්‍රිය භාවනං අඤ්ඤතාච පනානන්ද අරියස්ස විනේ අනුත්තර ඉන්ද්‍රිය භාවනා හෝති. ආනන්ද පාරිසරිය බ්‍රාහ්මණය ශ්‍රාවකයන්ට ඉන්ද්‍රිය භාවනා උගන්වන විදිය එක විදිහක්, ආර්ය විනී ඉන්ද්‍රිය භාවනාව තව විදිහක් කියලා බුදුරජාණන් වහන්සේ ආනන්ද ස්වාමීන් වහන්සේට කිව්වා, දේශනා කළා. ඒතස්ස භගවා කාලෝ ඒතස්ස සුගත කාලෝ යම් භගවා අරියස්ස විනේ අනුත්තරං ඉන්ද්‍රිය භාවනාන් දේශෙය්‍ය. භාග්‍යතුන් වහන්සේ මේ තමයි වෙලාව, මේ තමයි ඒට සුදුසු කාලය. භාග්‍යතුන් වහන්සේ ආර්ය විනේ උතුම් ඉන්ද්‍රිය භාවනාව දේශනා කිරීමට. භගවතෝ සුත්වා බික්ඛු ධාරෙස්සන්තිති. භාග්‍යතුන් වහන්සේගෙන් අහලා භික්ෂුන් වහන්සේලා ඒක දැනගන්නවා, ඒක දරා ගන්නවා කියලා ආනන්ද ස්වාමීන් වහන්සේ කිව්වා. තේන ආනන්ද සුනායි සාදුකම් මනසිකරෝහි වාසිස්සාමි. එහෙනම් ආනන්ද හොඳින් අහන්න, මතක තියාගන්න, දෙසන්නේමි. එවම් බන්තේතිකෝ ආයස්ම ආනන්දෝ භගවතෝ පච්චස්සෝසි භගවා ඒකදෝතෝ. එහෙමයි ස්වාමීන් කියලා ආනන්ද ස්වාමීන් වහන්සේ කිව්වා. බුදුරජාණන් වහන්සේ මෙන්න මෙහෙම දේශනා කළා. Then knowing this, the Blessed One addressed the Venerable Ananda. Ananda, the Brahmin Parasarya teaches his disciples the development of the faculties in one way, but in the Noble One's discipline and the supreme development of the faculties is otherwise. Now is the time, Blessed One. Now is the time, Sublime One, for the Blessed One to teach the supreme development of the faculties in the Noble One's discipline. Having heard it from the Blessed One, the bhikkhus will remember it. Then listen, Ananda, attend closely to what I shall say. Yes, Venerable Sir, replied Venerable Ananda, and the Blessed One said this.
කතංච ආනන්ද අරියස්ස විනේ අනුත්තරා ඉන්ද්‍රිය භාවනා හෝති. ආනන්ද ආර්ය විනේ අනුත්තර වූ ඉන්ද්‍රිය භාවනාව කෙසේ වන්නේද? ඉදානන්ද බික්කුණෝ චක්කුණා රූපං දිස්වා උප්පජ්ජති මනාපං උප්පජ්ජති අමනාපං. ආනන්ද මේ ශාසනයේ භික්ෂුවකට ඇහෙන් රූප දැකලා මනාපය උපදිනවා අමනාපය උපදිනවා. උප්පජ්ජති මනාපාන් මනාපං. මනාප අමනාප දෙකම උපදිනවා. සෝ එවං පජානාති. ඔහු මෙසේ දැනගන්නවා. uppannං කෝමි ඉදම් මනාපං uppannං අමනාපං uppannං මනාපා මනාපං. මට මේ මනාපය ඉපදුණා නැත්නම් කැමැත්ත ඉපදුණා. මට මේ අකමැත්ත ඉපදුණා. මට මේ කැමැත්ත හා අකමැත්ත ඉපදුණා කියලා ඔහු ප්‍රජානනය කරනවා. හොඳින් දැනගන්නවා. තංචකෝ සංකතං ඕලාරිකං පටිච්චසමුප්පන්න. ඒදවනයි සංකතයි ගොරෝසුයි ප්‍රත්‍යංගෙන් ඉපදුණා. ඒතං සන්තං ඒතං පනීතං යදිදං උපෙක්ඛාති. යම් මේ උපේක්ෂාවක් වේ නම් ඒ සාන්තයි ඒ ප්‍රණීතයි කියලා යා දැනගන්නවා. විශේෂයෙන් දැනගන්නවා. තස්සතං uppannam මනාපං uppannam අමනාපං uppannam මනාපා නිරුද්ධති. ඔහුට උපන්නේ මනාපයත් නිරුද්ධ වෙනවා අමනාපයත් නිරුද්ධ වෙනවා මනාප අමනාප දෙකමත් නිරුද්ධ වෙනවා. උපේක්ඛා සන්තාති. උපේක්ෂාව පිහිටා හිටිනවා. සේයතාපි ආනන්ද චක්කුමා පුරුෂෝ උම්මීලෙත්වා වා නිම්මේලෙය්‍ය නිමීලෙත්වා වා උම්මීලෙය්‍ය. ඒවංචකෝ ආනන්ද යස්ස කස්සති ඒවං සීගං ඒවං තුවටං ඒවං අප්පකසිරේන uppannam මනාපං අමනාපං uppannam මනාපං නිරුච්ඡති. කියලා හිතෙන්නේ. යම් ඊට හරියට ආනන්ද මිනිසෙක් වහාම ඇස්පිය ඇරලා ඇස පියා ගන්නවා වගේ එසේම මේ පුද්ගලයාට මනාපය ඉක්මනට උපදිනවා මනාපය වහාම නැති වෙනවා මනාපාමානාප දෙකත් නිරුද්ධ වෙනවා. උපේක්ෂාව පිහිටා හිටිනවා. අයං උච්චතානන්ද අරියස්ස විනේ අනුත්තරෝ ඉන්ද්‍රිය භාවනා ඉන්ද්‍රී චක්කු විඤ්ඤේයසු රූපේසු. ආනන්ද මේ තමයි ආර්ය විනේහි උතුම් ඉන්ද්‍රිය භාවනාව ඇහින් දැත යුතු රූප පිළිබඳව. Now, Ananda, how is there the supreme development of the faculties in the noble one's discipline? Here, Ananda, when a bhikkhu sees a form with the eye, there arises in him what is agreeable, there arises in him what is disagreeable, there arises what is both agreeable and disagreeable. He understands thus, there has arisen in me what is agreeable, there has arisen what is disagreeable, there has arisen what is both agreeable and disagreeable. But that is condition, grows, dependently arisen. This is peaceful, this is sublime, that is equanimity. The agreeable that arose, the disagreeable that arose, and the both agreeable and disagreeable that arose, cease in him, and equanimity is established. Just as a man with good eyesight, having opened his eyes, might shut them, or having shut his eyes, might open them, so too concerning anything at all, the agreeable that arose, the disagreeable that arose, and the both agreeable and disagreeable that arose, cease just as quickly, just as rapidly, just as easily, and equanimity is established. This is called, in the noble one's discipline, the supreme development of the faculties regarding forms cognizable by the eye. තුනචපරං ආනන්ද බික්කුණෝ සෝතේන සද්දං සුත්වා. නැවතත් ආනන්ද භික්ෂුවකට කනින් ශබ්ද අහලා උප්පජ්ජති මනාපං කැමැත්ත උපදිනවා මනාපය උපදිනවා. උප්පජ්ජති අමනාපං අමනාපය උපදිනවා. උප්පජ්ජති මනාපාමනාපං කැමැත්ත සහ අකමැත්ත උපදිනවා. සෝ එවං පජානාති. ඔහු මෙසේ දැනගන්නවා. uppannam කෝමේ ඉදම් මනාපං. මට මේ මනාපය ඉපදුනා. uppannam අමනාපං. අමනාපය ඉපදුනා. uppannam මනාපාමනාපං. මනාපය සහ අමනාපය ඉපදුනා. තංචකෝ සංකතං. ඒදවනාහි සංකතයි.
ඕලාරික ගොරෝසි පටිච්ච සමුප්පන්න ප්‍රත්‍යයන්ගෙන් ඉපදුනා. ඒතං සන්තං ඒතං පනීතං යදිදං උපේක්ඛාද. යම් මේ උපේක්ෂාවක් වේ නම් ඒ ශාන්තයි, ඒ ප්‍රණීතයි කියලා දැනගන්න. තස්සතං uppannam මනාපං අමනාපං තස්සතං uppannam මනාපං uppannam අමනාපං uppannam මනාපාමනාපං නිරුච්ඡති. ඔහුට ඒ උපන් මනාපය නිරුද්ධ වෙනවා. අමනාපයත් නිරුද්ධ වෙනවා. මනාප අමනාප දෙකම නිරුද්ධ වෙනවා. උපේක්ඛා සන්තාති. උපේක්ෂාව පිහිටා හිටිනවා. සේයතිදං ආනන්ද යම්සේ ආනන්ද බලවත් පුරුෂයෙක් අප්පකසිරේන කිසි උත්සාහයක් නැතුව අච්චරම් පහරෙය අසුරක් ගහනවා. ඒව මේවකෝ ආනන්ද එසේම ආනන්ද යස්ස කස්සති ඒවං සීගං ඒවං තුවටං යමෙකුට ආනන්ද මෙසේ ශීඝ්‍රව මෙසේ වහාම ඒවං අප්පකසිරේන කිසිදු උත්සාහයක් නොමැතිව uppannam මනාපං උපන් මනාපය uppannam අමනාපං උපන් අමනාපය uppannam මනාපාමනාපං නිරුද්ධ නීත පොඩි දෙකක් ලියන්න මේක. උපන් මනාපමනාපය නිරුද්ධ වෙනවා. උපේක්ඛා සන්තාති. පළවෙනි එක උපේක්ෂාව පිහිටා හිටිනවා. උම්මිල්ලික්කා අමල්ලි. අයං උච්චතානන්ද අරියස්ස විනේ අනුත්තරා ඉන්ද්‍රිය භාවනා සෝත විඤ්ඤේ ජීසු සද්දේසු. ආනන්ද මේ තමයි ආර්ය විනේ තුන් ඉන්ද්‍රිය භාවනාව කනින් දත යුතු ශබ්ද පිළිබඳව. ඉතින් මේ විදිහටම තමයි නාසය පිළිබඳවත්, දිව පිළිබඳවත්, කය පිළිබඳවත්, මනස පිළිබඳවත් පළවෙනි එක ඒ විදිහටම තමයි මේ ඉංග්‍රීසිද පාලිද? ඒක හැබැයි උපමාවල වෙනස්කම් තියෙනවා එක එක විදිහට. ඉංග්‍රීසි. English at it. ඔව්. ඇත්තිනම් ගහන එක. First one is eye blinking. දෙවෙනි එක අච්චරා සංඝාත මත්තම් ඉංග්‍රීසි. Eye blinking means like opening the closed eyes or closing the opened eye. அது இவரே தாங்க இது கீழே. So the second one is same for the ears, cognizable by the ear. The difference is only in the simile. මේ මොකන්නේ දෙක. Is so I will just read the simile part. Okay, just as a strong man might easily snap his fingers, finger snapping. So too concerning anything at all, the agreeable that arose, the disagreeable that arose, and both agreeable and disagreeable that arose. Just as quickly, just as rapidly, just as easily cease, and equanimity is established. This is called in the noble one's discipline, the supreme development of the faculties regarding sounds cognizable by the ear. मैं तो फोटो गत्ता नहीं दिखते ला मारते ना मैं पण තුන්වෙනි එක මොකද්ද? තුන්වෙනි එක තියෙන්නේ නාසයෙන් දැන ගැනීම සම්බන්ධයෙන්. ඒ කියන්නේ උපමාවක් තියෙනවා නෙළුම් පතකට වැටුණු බිඳුවක් මහා පෙරලිලා යනවා වගේ නොසිට ආන්නේ වගේ ශීඝ්‍රව උපන් මනාප අමනාප නිරුද්ධ වෙනවා. So then the third one is about odors cognizable by the nose. And the simile is this: just as raindrops on a slightly sloping lotus leaf roll off and do not remain there, so too concerning anything at all, the agreeable that arose, the disagreeable that arose, and the both agreeable and disagreeable that arose cease as just as quickly, just as rapidly, just as easily, and equanimity is established. So it's ඒක මොකද්ද වෙන්නේ? water drops on lotus or ඔව් ලෝටස් පොල් එකට. ඊගාවට තියෙන්නේ පුරුෂයෙක් දිව අගට කෙල ටිකක් අරගෙන පිඹිනවා වගේ දිවෙන් රස දැනගෙන උපදින මනාප අමනාප වහාම දුරු කරනවා. So the next one is about the tastes cognizable by the tongue, and the simile there is just as a strong man might easily spit out a ball of spittle collected on the tip of his tongue. So as quickly those cease and the equanimity is established. ඊගාවකේ තියෙන්නේ බලවත් පුරුෂයෙක් ඇකුළු වතක් දිගු කරනවා වගේ සම්මිංජිතම පසාර. කය පිළිබඳව දැනෙන මනාප අමනාපයන් දුරු කරලා උපේක්ෂාවට.
So මේම කරන වෙලාව. the number 4, the simile, is the very often used in the suttas about the men extending the like bent arm or bending the extended arm. ඊගායකයේ තියෙන්නේ මනස සම්බන්ධ එක. ඒකේ තියෙන්නේ දවසක් පුරා රත් වෙච්ච යකඩ කබලකට දිය බිඳු දෙක තුනක් වැටුණාම වගේ වැටෙන් ඉතලා පිච්චරයි. ඔව් ඒ වගේ වහාම මනසට ඇති වෙන ප්‍රිය මනාපය සහ මනාප සහ අමනාප සංකතය යෝදාරිකයි පටිසම්පන්නයි කියලා තේරුම් ගන්න උපේක්ෂාවට වෙනවා. And the next one is for mind, and it is translated in this way. Just as if a man were to let 2 or 3 drops of water fall onto an iron plane heated for a whole day, the falling of the drops might be slow, but they would quickly vaporize and vanish. So, to concerning anything at all, the agreeable, the disagreeable, and agreeable and disagreeable, just as quickly, just as rapidly, and just as easily cease, and equanimity is established. So this is the call in the noble one's discipline, the supreme development of the faculties regarding ideas cognizable by the mind. ඊට පස්සේ තියෙනවා කතංචානන්ද සේකෝ හෝති පාටිපදෝ. ආනන්ද කොහොමද සේකයා නැත්නම් ප්‍රතිපදාවට පත්වෙච්ච පුද්ගලයා කටයුතු කරන්නේ? ඉදානන්ද බික්කුණෝ චක්කුණා රූපං දිස්වා උප්පජ්ජති මනාපං උප්පජ්ජති අමනාපං. ආනන්ද මේ ශාසනයේ භික්ෂුවට ඇහෙන් රූපයක් දැකලා මනාපය උපදිනවා අමනාපය උපදිනවා. උප්පජ්ජති මනාපාමනාප මනාපය අමනාපය දෙකම උපදිනවා. සෝතේන උප්පන්නේන මනාපේන උප්පන්නේන අමනාපේන උප්පන්නේන මනාපාමනාපේන අට්ඨිය. ඔහු ඒ උපන් මනාපය පිළිබඳව හෝ මනාපයෙන් එහෙම අමනාපයෙන් මනාපමනාප දෙකෙන් කලකිරෙනවා. අට්ඨියති හරායති jigucchati. කලකිරෙනවා. එහෙම නැත්නම් සිංහලෙන් තියෙන්නේ දුකට පැමිණෙයි, ලැජ්ජාවට පැමිණෙයි, ජුගුප්සාවට පැමිණෙයි. පිළිකුල් කරනවා. ඔව් අට්ඨියති හරායති jigucchati. ඊට කනින් ශබ්දයක් අහලත්, නාසයෙන් ගඳ සුවඳක් දැනගෙනත්, දිවෙන් රස විඳලත්, කනින් ස්පර්ශ ලැබලත්, මනසින් ධම්ම දැනගෙනත් ඒ උපදින මනාප අමනාප සහ මනාපමනාප දෙකම පිළිබඳව ලැජ්ජා වෙනවා, ජුගුප්සා කරනවා. දුක් වෙනවා, ලැජ්ජා වෙනවා, ජුගුප්සා කරනවා. ජුගුප්සා. ආනන්ද මේ තමයි සේකයාගේ ප්‍රතිපදාව. एक पाली जिगत है So then comes the trainee, and how Ananda is one, a disciple in higher training, one who has entered upon the way. Here Ananda, when a bhikkhu sees a form with the eye, hears a sound with the ear, smells an odor with the nose, tastes a flavor with the tongue, touches a tangible with the body, cognizes a mind object with the mind. There arises in him what is agreeable or disagreeable, or both agreeable and disagreeable. He is repelled, humiliated and disgusted. It's not a very good translation. Humiliated is one of them is connected with hearing, no? Harayati is connected. So one of them, it's like humiliated is more like horrified, or it's like ashamed or something like that. And disgusted by the disagreeable, both agreeable and disagreeable that arose. That is how one is a disciple in higher training, one who has entered upon the way. කතංචානන්ද අරියෝ හෝති භාවිතින්ද්‍රියෝ. ආනන්ද වැඩු ඉන්ද්‍රියන් නැති ආර්යා කෙසේද? ඉදානන්ද බික්කුණෝ චක්කුණා රූපං දිස්වා උප්පජ්ජති මනාව. ආනන්ද මෙහි භික්ෂුවකට රූපයක් දැකලා මනාපයක් උපදිනවා. උප්පජ්ජති අමනාපං උප්පජ්ජති මනාපාමනාපං. අමනාපයක් උපදිනවා, මනාපමනාප දෙකම උපදිනවා. සෝ සචේ ආකන්තති. ඉදින් ඔහු කැමති නම්
පටික්කුලේ අපටික්කුල සංඤී විහෙරයන්ති. අර අපි දැකිව්වේ ආය පිළිකුල් දෙහි පිළිකුල් නැතුව වසන්නේ අපටිකුල සංඥා. පිළිකුල් නැති සංඥාවෙන් යුතුව වසන්නේ මේ කැමැති නම් අපටිකුල සංඤී තත්ත්ව විහෙරති. අපටිකුල කියන්නේ පිළිකුල් නැති සංඥාවෙන් වාසය කරයි. සචේ ආකංකති අපටිකුලේ පටික්කුල සංඤී විහෙරයන්ති. ඉතින් ඔහු කැමැති නම් පිළිකුල් නැති දෙහි පිළිකුල් සංඥාවෙන් වාසය කරන්න පටික්කුල සංඤී තත්ත්ව විහෙරති. පිළිකුල් සංඥාවෙන් වාසය කරනවා. සචේ ආකංකති පටික්කුලේච අපටිකුලේච අපටිකුල සංඤී විහෙරයන්ති. ඉතින් ඔහු කැමති නම් පිළිකුල් දෙහි අපිළිකුල් දෙහි පිළිකුල් නැති සංඥා අපටිකුල සංඥාවෙන් වාසය කරන්න අපටිකුල සංඤී තත්ත්ව විහෙරති. ඔහු අපටිකුල සංඥාවෙන් පිළිකුල් නැති සංඥාවෙන් වාසය කරනවා. සචේ ආකංකති අපටිකුලේච පටික්කුලේච පටික්කුල සංඤී විහෙරයන්ති. ඉතින් ඔහු කැමති නම් පිළිකුල් නැති දෙෙහි පිළිකුල් දෙෙහි දෙකේම පිළිකුල් සංඥාවෙන් වාසය කරන්න පටික්කුල සංඤී තත්ත්ව විහෙරති. පිළිකුල් සංඥාවෙන් වාසය කරනවා. සචේ ආකංකති පටික්කුලංච අපටිකුලංච තදුබයන් අභිනිවජ්ජෙත්වා උපේක්ඛකෝ විහෙරෙය්‍ය. ඉතින් ඔහු කැමති නම් පිළිකුලයි නොපිළිකුලයි දෙකම ඉක්මවා ගිහිල්ලා උපේක්ෂාවෙන් වාසය කරන්න සිහියෙන් සහ සම්ප්‍රජඤ්ඤයෙන් ඔහු එහෙම වාසය කරනවා. උපේක්ඛකෝ තත්ත්ව විහෙරේ සතු. ඔහු සිහියෙන් සහ සම්ප්‍රජඤ්ඤයෙන් වාසය කරනවා. හරි. And how Ananda is a noble one with developed faculties. Here Ananda, when a bhikkhu sees a form and so on, so after cognizes a mind object with the mind, and there arises in him what is agreeable, disagreeable, and both. And then what comes now? If he should wish, may I abide perceiving the unrepulsive in the repulsive, he abides perceiving the unrepulsive in the repulsive. If he should wish, may I abide perceiving the repulsive in the unrepulsive, he abides so. If he should wish, may I abide perceiving the unrepulsive in the repulsive and the unrepulsive, he abides so. If he should wish, may I abide perceiving the repulsive in the unrepulsive and the repulsive, he abides so. And if he should wish, may I avoiding both the repulsive and the unrepulsive, abide in equanimity. Mindful and fully aware, he abides in equanimity towards that, mindful and fully aware. That is how one is a noble one with developed faculties. මන්න ඉන්දිය සංවරය ඇති මාත්‍ය. ඊට පස්සේ ඒ විදිහටම කනින් ශබ්ද අහලා නහයෙන් ගඳ සුවඳ දැනගෙන දිවෙන් රස විඳලා කයින් ස්පර්ශ කළා මනසින් ධර්මයන් දැනගෙන ඒ විදිහටම කැමැතිනම් මනාප දේ පිළිබඳ මනාපෙන්න ඉන්නවා එහෙම නැත්නම් අමනාපෙන්න ඉන්නවා එහෙම නැත්නම් නෑ මනාප දේ particular මනස ධම්මං විඤ්ඤාය උප්පජ්ජති මනාපං උප්පජ්ජති අමනාපං උප්පජ්ජති මනාපං මනසින් ධර්ම දැනගෙන මනාපේ උපදිනවා අමනාපේ උපදිනවා මනාපමනාප දෙක උපදිනවා. සෝ සචේ ආකංකති. ඉතින් ඔහු කැමතිනම් පටික්කුලේ අපටිකුල සංඤී විහෙරෙය්‍යන්ති. ඔහු කැමතිනම් පිළිකුලෙහි නොපිළිකුල් සංඥාවෙන් විහරණය කරන වාසය කරන අපටිකුල සංඤී තත්ත්ව විහෙරති. නොපිළිකුලෙන් යුක්තව එහි වාසය කරනවා. සචේ ආකංකති අපටිකුලේ පටික්කුල සංඤී විහෙරෙය්‍යන්ති. ඔහු කැමතිනම් පිළිකුල් නැති දෙෙහි පිළිකුල් සංඥාවෙන් වාසය කරන්න පටික්කුල සංඤී තත්ත්ව විහෙරති. පිළිකුල් සංඥාවෙන් එහි වාසය කරනවා. සචේ ආකංකති පටික්කුලේච අපටිකුලේච අපටිකුල සංඤී විහෙරෙය්‍යන්ති. ඉතින් කැමතිනම් පිළිකුලෙහි සහ නොපිළිකුලෙහි දෙකේම නොපිළිකුල් සංඥාවෙන් වාසය කරන්න අපටිකුල සංඤී තත්ත්ව විහෙරති. නොපිළිකුල් සංඥාවෙන් එහි වාසය කරනවා. සචේ ආකංකති අපටිකුලේච පටික්කුලේච පටික්කුල සංඤී විහෙරෙය්‍යන්ති. ඉතින් කැමතිනම් නොපිළිකුලෙහි සහ පිළිකුලෙහි දෙකේම පිළිකුල් සංඥාවෙන් වාසය කරන්න පටික්කුල සංඤී තත්ත්ව විහෙරති. පිළිකුල් සංඥාවෙන් එහි වාසය කරනවා.
සචේ ආකාංකති පටික්කුලංච අපටික්කුලංච තදුවයන් අභිවජ්ජෙත්ව. ඉතින් කැමති නම් පිළිකුල සහ අපිලිකුල කියන දෙකම අභිබවා ගිහිල්ලා උපෙක්කකෝ විහෙරෙය්‍යං සතෝ සම්පජානෝති. මේ සීයෙන් සහ නුවණින් යුක්ත උපේක්ෂාවෙන් වාසය කරන්න කැමති නම් උපෙක්කකෝ තත්ත විහෙරති සතෝ සම්පජානෝ. එහි සිහියෙන් සහ නුවණින් යුක්ත උපේක්ෂාවෙන් වාසය කරනවා. ඒවංචකෝ ආනන්ද අරියෝ හෝති භාවිතින්. ආනන්ද මේ තමයි වැඩෝ ඉන්ද්‍රිය ඇති ආර්යය. ඉතිකෝ ආනන්ද දේශිතා මය අරියස්ස විනේ අනුත්තර ඉන්ද්‍රිය භාවනා. ආනන්ද මෙසේ මා විසින් ආර්ය විනෙහි උතුම් ඉන්ද්‍රිය භාවනාව දේශනා කරන ලදී. දේශිතෝ සේක පටිපදා. සේක ප්‍රතිපදා දේශනා කරන ලදී. දේශිතෝ අරියෝ භාවිත ඉන්ද්‍රියෝ. වැඩෝ ඉන්ද්‍රිය ඇති ආර්යයාව දේශනා කරන ලදී. යංකෝ ආනන්ද සත්තාරා කරණීයන් ශ්‍රාවකානං හිතේසිනා. ආනන්ද යම් ශ්‍රාවකයන් කෙරෙහි හිතේසී වූ ශාස්ත්‍රූවරයෙක් ශ්‍රාවකයන් පිළිබඳව යමක් කළ යුතු නම් අනුකම්පාවෙන් කතං ගෝතං මය මා විසින් ඔබලා සඳහා එය කරන ලදී. ඒතානි ආනන්ද රුක්ක මූලානි. ආනන්ද මේ ගස් මුල් තියනවා. ඒතානි ශුඤ්ඤාගාරානි. මේ ශූන්‍යාගාර තියනවා. ජායතානන්ද ආනන්ද ධ්‍යාන කරන්න. මා පමාදත්ත පමාද නොවන්න. මා පච්චා විප්පටිසාරින වහුවත්ත පසුව විපිලිසර නොවන්න. අයං වූ අම්මාකං අනුශාසනි. මේ ඔබට අපගේ අනුශාසනය. ඉදමෝච භගව අත්තමනෝ ආයස්ම ආනන්දෝ භගවතෝ භාසිතං අභිනන්දති. බුදුරජාණන් වහන්සේ මෙහෙම දේශනා කළා. සතුටු සිත් ඇති ආනන්ද ස්වාමීන් වහන්සේ දේශනාව අනුමෝදන් වුණා. ඕගොල්ලන්ටත් එච්චරයි කියන්න තියෙන්නේ. So Ananda, the supreme development of the faculties in the noble one's discipline has been taught by me. The disciple in higher training who has entered upon the way has been taught by me, and the noble one with developed faculties has been taught by me. What should be done for his disciples out of compassion by a teacher who seeks their welfare and has compassion for them, that I have done for you, Ananda. There are these roots of the trees, these empty huts. Meditate, Ananda. Do not delay, or else you will regret it later. This is our instruction to you. That is what the Blessed One said. The Venerable Ananda was satisfied and delighted in the Blessed One's words. හොරයි මේකේ පොඩ්ඩක් තමයි මට කියන්න තියෙන්නේ. So there is small bit Lokan wants to දැන් say. මාත්‍රාට කාය භාවනාව වනේ. So ඒ කාය භාවනාවේ කොටසක් කියවුණා. චිත්ත භාවනාවේ කොටසක් කියවුණා. So there is something called the bodily development and the mind development. චිත්ත භාවනාවේ කිච්චාරිය මොකද්ද? අපටිකුලේ පටිකුල පටිකුලේ අපටිකුල සංඥාගේ කරුණු මෙතන කීයක් කිව්වද? So what is called the development of the body mind is the last bit about perceiving the unrepulsive in the repulsive, repulsive in the unrepulsive, and the repulsive in both the unrepulsive and repulsive, and the unrepulsive in both the repulsive and unrepulsive, for staying with equanimity and clear comprehension. ඔව් අර සත්ව සම්පජානෝ කියන එක වැඩි කාය මේ චිත්ත භාවනාවේ කාය භාවනාවේ චිත්ත පඤ්ඤා භාවනා. So the last bit, the very last bit about the sati and clear comprehension should be actually called, Lokamju said, Panya Bhavana, or development of wisdom. කාය භාවනා, චිත්ත භාවනා, පඤ්ඤා භාවනා. So Lokam says there are these three, the development of body, mind and wisdom. එතන සත්ව සම්පජානෝ. So that's the last bit Lokam says is the wisdom development, cultivation. සමානුකූලව නැවිතින් ඉන්ද්‍රිය සංවරයයි ධ්‍යානයි. There is like a gradual build up for that through sense restraint and jhanas. ඔය සූත්‍රය දැන් අර අපි ආදිත්‍යයෙන් කිව්වට මහත්යාට අහලකින් තියාකෝක තව ටික හොඳට විතර මේ පස්සේ කතා කරමු තේරුම් ගන්න. මම අර හමුනා අර සත්‍යක මහා සත්‍යක තමයි කතා. So in the Mahasachaka, the Buddha is asked by this ascetic kind of thinker Sachaka about these two things, about the development of mind and development of body. They are
මහා සච්චක්කගේ අදහස් අර නිකන් දුෂ්කර ක්‍රියා තමයි අර කාය භාවනා. ඒවා කොච්චර ඇහුවත් ඉතින් ඒවල පිළි අරගෙන නිකන් හිටියා. හොඳයි. ඔව් දැන් මේ මුල හරිය මේ සීක ප්‍රතිපදාවනේ. සීකේ ඉතින් ඉන්නවනේ මේ අර ඔතන මේ භාවිතීන්ද්‍රිය කියලා එකක් කිව්වේ. ඒ රහතන් වහන්සේ. අනිත් හරිය සීක අපි කට්ටිය. භාවිතීන්ද්‍රිය කියලා එකක් කියමුණා නේද? ඒතකොට ඉන්ද්‍රිය වල ඉවරයි. දැන් සේකයාගේ රහතුන් වහන්සේගේ වෙනස තමයි සේකියා මනාපමනාප වලින් අට්ටියති හරායති jigucchati කියනවා. මෙයානේ රහතුන් වහන්සේ කැමති නම් එහෙමත් ඉන්නවා කැමති නම් අත්නවා. එයා ඒතකොට භාවිතීන්ද්‍රිය. සරණං මයි හොඳයි ඉතින් ආපු එක quickly read up all the දැන් පහන් පත්තු කරන්න යනවා කැමති කෙනෙක් ගන්න. අපි යනවා නෑ යනකම් බැට් පත්තු කරන් ගියා.